හරි අයිබෝන් කියලා පිළිගන්න අද channel එකට. ඉතින් අද මම කතා කරන්න යන්නේ මේ වෙලාවේ ඉගෙන ගන්න කාලේ ඉන්න ඕනම කෙනෙක්ට. ඒ කියන්නේ A level කරන කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා O level කරන කෙනෙක් වෙන්න පුළුවන්, ඔයා මොනවා හරි graduate program එකක් කරන කෙනෙක් වෙන්න පුළුවන්. ඉතින් මේ හැම කෙනෙක්ටම වැදගත් වෙන විදිහේ topic එකක් තමයි මම අද කතා කරන්න යන්නේ. ඇත්තට මම මේ කතා කරන්න යන්නේ psychology professor කෙනෙක් වෙච්ච මාටි ලොබ්ඩෙල් මහත්මයාගේ lecture එකක පැයක lecture එකකින් මේ මම හදාගත්ත summary එක තමයි මම කියන්න යන්නේ. ඒ කියන්නේ ඒකේ තිබ්බ ඔක්කොම කරුණු ටික වගේ තියෙනවා. ඉතින් මම මුලින්ම පටන් ගන්නම් පාඩම් කරන වෙලාව. එහෙම තමයි මේ පටන් ගන්න ඇත්තන වීඩියෝ එකෙත් පාඩම් කරන වෙලාව ගැන. වෙලාව ගත්තට පස්සේ අපි සාමාන්‍යයෙන් ඒ කියන්නේ අපිට පොඩි කාලේ ඉඳන් කියන දෙයක් තමයි වැඩිපුර පාඩම් කරන්න කියලා. ඒ කියන්නේ ගොඩක් වෙලා පාඩම් කරන්න කියලා. ඒත් කවුරුවත් අපිට කියලා නැහැ වැඩියෙන් පාඩම් ගන්න කොච්චර ඉෆෙක්ටිව්ද නැද්ද කියලා. හැබැයි කාලයත් එක්ක ටිකක් ලොකු වෙද්දි ඔයාලට තනින් තනින් කට්ටිය කියලා ඇති එක දිගට පාඩම් කරාට වැඩක් නැහැ, පොඩි බ්‍රේක්ස් ගන්න ඕන, කඩලා පාඩම් කරන්න ඕන එහෙම කියලා. ඉතින් ඇත්තටම මේකේ මේ ප්‍රොෆෙසර් රිසර්ච් එකකින් ආධාරයෙන් පෙන්නනවා සාමාන්‍ය ළමයෙක්ට පටන් ගන්නකොට පටන් ගත්තට පස්සේ එක දිගට වැඩ කරගෙන යන්න පුළුවන් විනාඩි 25ක් විනාඩි 30ක් වගේ වෙලාවක් අතර තමයි එක දිගට හරියට වැඩ කරන් යන්න පුළුවන්. එතකොට අපි එක දිගට පැය 5ක් 6ක් එක මේසේ වාඩිලා හිටියා කියලා අර මුල් පැය භාගෙ විතරයි අපි හරියට වැඩක් කරලා තියෙන්නේ. එතකොට එතනින් එහා ඉතුරු ටික අපි අතින් හරියට වැඩක් කරලා නැහැ. ඉතින් එතකොට ඒකට ගන්න තියෙන විසඳුම තමයි ඒ විනාඩි 25ක් පැය භාගයක් අතර ප්‍රමාණයක් පාඩම් කරලා ඊට පස්සේ අපි පොඩි බ්‍රේක් එකක් ගන්න ඕනේ. ඒ බ්‍රේක් එක විනාඩි 5ක බ්‍රේක් එකක් අරගෙන ඒ විනාඩි 5 අපි කැමති දෙයක් අපි සතුටු හිතන දෙයක් කරන්න ඕනේ. අපිට ගිහිල්ලා සින්දුවක් අහලා ඉන්න පුළුවන්, කාත් එක්ක හරි කතා කරලා ඉන්න පුළුවන්. ඉතින් ඒ වගේ අපිට ඒ වෙලාවට කරන්න පුළුවන් සරල දෙයක් තමයි අපි ඒ වෙලාවේ කරන්න ඕනේ. ඊට පස්සේ highlight කරන දේ තමයි මේ පාඩම් කරලා ඉවරුනාට පස්සේ කියන්නේ දැන් අපිට ওই විදියට පැය 5ක් 6ක් වුණත් පාඩම් කරන්න පුළුවන්. හැබැයි ඒකට අපි අර විදිහේ බ්‍රේක් එකක් ගන්න ඕනේ. ඉතින් ওই බ්‍රේක් එක අරගෙන පැය 5ක් හරි 6ක් හරි ගියමුකෝ. ඒ 6 පාඩම් කරලා ඉවරුනාට පස්සේ අපිව සතුටු කරගන්න ඕනේ. ඒ කියන්නේ අපිට ට්‍රීට් එකක් දී ගන්න විදිහ වැඩක් කරන්න ඕනේ. එතකොට ඒක මොකක් හරි ස්පෙෂල් දෙයක්. ඒ කියන්නේ අපි ඒ වෙලාවේ මේ අපිට ඒක ස්පෙෂල් තෑග්ගක් වගේ දෙයක් වෙන්න ඕනේ. ඒ කියන්නේ මොනවා හරි කන්න පුළුවන්, වාට බොන්න පුළුවන්, මොනවා හරි ඒ වගේ දෙයක් විශේෂයෙන් වාට තෑග්ගක් දෙයි ගන්න වගේ දෙයක් තමයි කරන්න ඕනේ. ඉතින් කාලයත් එක්ක අපිට මේ විනාඩි 25 විනාඩි 30 කියන එක පැය 2 පැය 3 පැය 4 දක්වා වුණත් දික් කරගන්න පුළුවන්. එතකොට අපිට එක දිගට ඒ වගේ වෙලාවක් යන්න පුළුවන් බ්‍රේක් එකක් ගන්න නැතුව. ඉතින් මේ ගොඩක් පාඩම් ගන්න දින කට්ටියට ඒ ලෙවල් එකට යන්න කාලයත් එක්ක මේක ප්‍රැක්ටිස් එකෙන් කරන්න ඕනේ. එතකොට මේකෙදි වැදගත්ම දේ තමයි අපිට එක දිගට ගොඩක් කළා පාඩම් කරා කියලා ඇත්තටම වැඩක් නැහැ කියලා තමයි කියන්නේ. ඊළඟට මතක් කරන එක තමයි අපි කොහෙද පාඩම් කරන්න කියන එක. සාමාන්‍යයෙන් ඒ කියන්නේ අපි පාඩම් කරන දැන් ගොඩක් තියෙනවා. එක්ක කාමරය වෙන්න පුළුවන්, ශාලේ වෙන්න පුළුවන්, එහෙම නැත්නම් ලයිබ්‍රරි එක වෙන්න පුළුවන්, එහෙම නැත්නම් වෙන මොකක් හරි ඒරියා එකක වෙන්න පුළුවන්. ඔය කොහේ වුණත් ඒ හැමතැනකටම ඒ හැමතැනක් ගැනම අපේ හිතේ තියෙන අපේ මනසේ තියෙන අයිඩියා එකක් තියෙනවා. අපි ගත්තොත් ශාලේට අපි ගියාට පස්සේ කරන්නේ ටීවී බලනවා, සින්දු අහනවා, ගෙදර කට්ටියත් එක්ක කතා කරනවා. එහෙම කුස්සියට ගියොත් අපි කරන්නේ කනවා. ඊට පස්සේ වෙන කොහේ හරි නිදා ගන්න කාමරේ ගත්තොත් එහෙම එතන අපි කරන්නේ නිදා ගන්න එක. ඉතින් ඔය තැන් කොයි එකේ ඉඳන් පාඩම් කරන්න ගත්තත් අපේ ඔළුවේ වැඩිපුර තියෙන්නේ පාඩම් කරන එකට වඩා ඒ තැනට අදාළව තියෙන වැඩිපුර තියෙන දේ. එතකොට ඒකට එක්සැම්පල් එකක් විදියට එයා අරගෙන පෙන්නනවා. ඒ ක්ලාස් එකෙන් ප්‍රශ්නයක් ඇහුවට පස්සේ ඒ ප්‍රශ්නෙට උත්තර දෙන්න හිටපු ගොඩක් කට්ටිය අත උස්සනවා. එතකොට ඒක අපි කවුරුත් හිතලා ගන්න දෙයක් නෙමෙයි. ඒක අපිට ඉවෙන්චුවලි වෙන දෙයක්. ඒතකොට ක්ලාස් රූම් එකේදී ප්‍රශ්නයක් ඇහුවාම ඒ ප්‍රශ්නට උත්තර දෙන්න කට්ටිය අත උස්සනවා. ඒක තමයි අපි පුරුදු වෙලා තියෙන විදිය. ඉතින් ඒ වගේ තමයි අපි පාඩම් කරන්න යම්කිසි තැනකට පුරුදු වෙන්න ඕනේ. එහෙම නැතුව අපි කාමරේ පාඩම් කරන්න ගත්ත පස්සේ මොකද වෙන්නේ? පොඩි නිදිමතක් ආවත් අපිට ටක් ගාලා හිතෙනවා ගිහින් නිදා ගන්න. නිකන් ඇඳ අපිට කතා කරනවා වගේ. ඒක වෙන්නේ නැහැ අපි කාමරේ පාඩම් කරේ නැත්තම්. ඉතින් ඒ වගේ කාමරේ පාඩම් කරන එක හරියන්නේ නැහැ. ඉතින් ඒකට විසඳුමක් විදිහට කියන්නේ අපිට පාඩම් කරන්න වෙනම කියලා තැනක් හදාගන්න කියලා. එතකොට අපිට පාඩම් කරන්න එක්ක අපි ලයිබ්‍රරියට යන්න පුළුවන්. එහෙම නැත්නම් අපි වෙනම මේසයක් දාගන්න පුළුවන්. ඔය කියන විදිහේ එක වෙනස්කමක්වත් කරගන්න බැරි නම් අපි හිතමු අපි හොස්ටල් එකේ රූම් එකේ තියෙන ඇඳ තියෙනවා, මේස තියෙනවා, රෙදි දාන තැන තියෙනවා, ඒ ටික විතරයි තියෙන්නේ. අපිට පොඩි කාමරයක් තියෙන්නේ. එතකොට ඒ කාමරේ 3-4 දෙනෙක් ඉන්නවනම් අපිට පාඩම් කරන්න අපේ මේසේ අපි පාඩම් කරන්න විතරක් ගන්න ඕනේ. ඒ මේසෙට අමතරව ටේබල් ලැම්ප් එකක් අරගෙන තියාගන්න. ඒ ටේබල් ලැම්ප් එක පාවිච්චි කරන්න පුළුවන් පාඩම් කරන්න විතරයි. වෙන මොනවත් වැඩවලට මේ ලැම්ප් එක පාවිච්චි කරන්න එපා. එතකොට ඔයා පාඩම් ලැම්ප් එක දාගෙන මේ මේසෙන් වඩනවට පස්සේ ඔයාගේ මානසිකත්වය පුරුදු වෙලා තියෙනවලු පාඩම් කරන්න. ඔයා පාඩම් කරලා එක දිගට විනාඩි 20ක් හරි 25ක් හරි පැය භාගයක් හරි පාඩම් කරලා ඉවරලා නැගිටිද්දී ඒ ෆෑන් එක ඒ ලයිට් එක ඔෆ් කරලා නැගිටින්න. ලයිට් එක ඔෆ් කරලා නැගිටලා ඔයා විනාඩි 5ක් හරි 10ක් හරි ඉඳලා ඊට පස්සේ ආයි වාඩියෙද්දී ආයිත් ලයිට් එක දාගෙන වාඩියෙන්න. එතකොට ඔයා ටිකක් කල් ගියාට පස්සේ ඔයා ඉබේම පුරුදු වෙනවා. ඔයා මේ මේසෙට වාඩිලා ලයිට් එක දාගත්තොත් ඔයාට හිතෙන්නේ පාඩම් කරන්න මිසක් ඔයාට ගිහිල්ලා නිදා ගන්න හිතෙන්නේ නැහැ. ඒ කියන්නේ
ඔයාගේ පුරුද්දක් වෙනවා එතන ඒ ලයිට් එක දාගෙන වඩනවට පස්සේ පාඩම් කරන එක. ඉතින් ඒ විදිහට ඔයාගේ මේ කාමරේ වෙනසක් සිද්ධ කරගන්න. එතකොට ඒ මේසෙට ඔයාගේ ඇඳ පේන්නේ නැති විදිහට. ඒ කියන්නේ ඔයා ඇඳට පිටිපස්ස හැරලා ඉන්න විදිහට ඒකත් හදාගන්න. එතකොට ඒක තමයි තැන ගැන කියන්න තියෙන්නේ. ඊට පස්සේ ඉස්සරහට ගියොත් එහෙම මේ ඊළඟට වැදගත්ම දේ තමයි අපි පාඩම් කරද්දී අපි ඒක ඇක්ටිව්ලි කරන්න ඕනේ. ඒ කියන්නේ අපි ඇක්ටිව් වෙන තරමට තමයි අපි පාඩම් කරන්න එක ඉෆෙක්ටිව් වෙන්නේ. එතකොට ඒ කියන්නේ අපි නිකන් වාඩි වෙලා ඉඳගෙන පොත දිග අරගෙන පොත කියවගෙන යනවා කියන එක ඒක ඇත්තටම ඉෆෙක්ටිව් දෙයක් නෙමෙයි. එතකොට ඒක ඒ කියන්නේ දැන් මෙහෙම කට්ටියක් ඉන්නවා මොකක් හරි නෝට් එකක් ගන්න නෝට් එක පටන් ගත්තලා ඉඳන් කියලා දෙතුපාරක් කියලා ඒක කටපාඩමෙන් මතක තියාගන්න. සමහර කට්ටියට ඒක වැඩ ගන්න. හැබැයි ඒක වැඩ කරනවා නම් ඔයාගේ වෙනස් කරන්න එපා. හැබැයි ඒක වැඩ කරන්නේ නැති කට්ටියට තමයි මම මේ කතා කරන්නේ. එතකොට ඔයගොල්ලෝ ඉගෙන ගන්න જાති දෙකක් තියෙනවා. ඔයගොල්ලෝ අපි හැමෝම ඉගෙන ගන්න જાති දෙකක් තියෙනවා. එකක් තමයි concept එකක් තමයි facts. facts කියන්නේ කරුණු විදියට. අපි ගත්තොත් එහෙම මේ බෝන් එක නම මේ බෝන් එක හියුමරස් එක. ඒක fact එකක්. ඒක වෙනස් වෙන එක fact එකක්. එතකොට concept එකක් කියන්නේ ඒ බෝන් එක move වෙන විදිය. එහෙට මෙහෙට දෙපැත්තට. abduction adduction ඒ වගේ. ඒක concept එකක්. ඒක කොහොමද වෙන්නේ කියන එක අපි තේරුම් ගන්න ඕනේ දැන්. එතකොට දැන් අපි මොකක් හරි දෙයක් ඉගෙන ගන්නවා නම් ඉස්සෙල්ලම කරන්න ඕන අපි concept එක තමයි ඉගෙන ගන්න ඕනේ. මොකද facts කියන ඒවා ඉක්මනට අමතක වෙනවා. හැබැයි concept එකක් අපි හරියට ඔලුවට දාගත්තොත් ඒ concept එකට අපිට concept එක කාලයක් තිස්සේ තියෙනවා. ඉතින් facts අමතක වුණොත් අපිට ආපහු කියලා බලන්න පුළුවන්. හැබැයි concept එක තේරුම් නැත්නම් ඔයාලට කවදාවත් facts ටික මතක තියාගන්න බෑ. ඒකෙන් හින්දා පාඩම් කරද්දී ඉස්සෙල්ලම කරන්න ඕන දේ තමයි facts මේ concept එක අල්ලගන්න ඕනේ. ඊට පස්සේ ඔයාලට facts ටික පාඩම් කරගන්න පුළුවන්. concept එකක් ඔයා හරියටම දන්නවද කියලා බලාගන්න පුළුවන් විදිය තමයි ඔයාට පුළුවන් වෙන්න ඕනේ මේ concept එක ඔයාගේ වචන වලින්. ඒ කියන්නේ definition එක හරි concept එක පොතේ තියෙන විදියට හරි නෙමෙයි. ඔයාගේ වචන වලින් කාට හරි කෙනෙක්ට පොඩි කෙනෙක්ට උනා කියලා දෙන්න. තේරෙන විදියට කියලා දෙන්න. ඉතින් එහෙම පැහැදිලි කරන්න ඔයාගේ පැහැදිලි කිරීමක් දෙන්න පුළුවන් තරමට ඔයාට concept එකක් පුළුවන් කියන ඔයාට ඒක ඇත්තටම තේරිලා තියෙනවා. එතකොට මේක අපිට තවදුරටත් විස්තර කරනවා නම් අපි දෙයක් තේරුම් ගන්නවා කියලා කියන්නේ අපි අලුතෙන් ඉගෙන ගන්න දේ අපි කලින් ඉගෙන ගත්ත දේවල් වලට සම්බන්ධ කරලා ඉගෙන ගන්න එක. එතකොට අපි අලුතෙන් ඉගෙන ගන්න දේ සම්පූර්ණයෙන් වෙනස් දෙයක් නම් අපිට ඒක අරකට සම්බන්ධ කරගන්න තේරෙන්නේ නැත්නම් අපි මේ concept එක ඔලුවට දාගන්න අපි නිකන් ඒක මතක තියාගන්න විතරයි. concept එකක් fact එකක් විදිහට මතක තියාගන්න බෑ. ඉතින් අපිට concept තේරුම් අරගෙන ඒක හොඳට මතක තියාගන්න කරන්න තියෙන හොඳම දේ තමයි තව කෙනෙක්ට උගන්වන එක. ඒක අපි අපේ යාළුවන්ට වෙන්න පුළුවන්, අපේ නංගි කෙනෙක්ට වෙන්න පුළුවන්, මල්ලි කෙනෙක්ට වෙන්න පුළුවන්, ගෙදර අම්මට වෙන්න පුළුවන්, සමහරට කන්නාඩියට වෙන්න පුළුවන්, සමහරට නිකන් තියෙන පුටුවකට වෙන්නත් පුළුවන්. හැබැයි ඔය මොන විදියෙන් හරි ඔයා කාට හරි උගන්වනවා නම් ඔයාට ඒ concept තේරෙන විදිය ඒක ඔයාගේ තිබ්බ අඩුපාඩු ඔයාට තේරුන්නේ නැති දැන් ඔයාට අල්ලගන්න පුළුවන් වෙනවා. ඉතින් ඒක ඇක්ටිව්ලි ඉගෙන ගන්න, ඉෆෙක්ටිව්ලි ඉගෙන ගන්න ඒක ඇත්තටම වැදගත් වෙන දෙයක්. ඊට පස්සේ ඊළඟට වැදගත් වෙන දෙයක් තමයි කැම්පස් ගියාට පස්සේ ගොඩක් වෙලාවට ඔයගොල්ලන්ට හැදේ ස්ටඩි ගෲප්ස් කියලා. එතනම අපි පාඩම් කරද්දී මේ පාඩම් කරන කණ්ඩායමක් විදිහට පාඩම් කරනකොට ඒක වාසි ගොඩක් තියෙනවා. මොකද අපි එක්කෙනෙක් දන්නේ දේ අනිත් එක්කෙනා දන්නවා. එතකොට අපිට ලෙක්චර් එක කියපු දේ සමහර කට්ටියට තේරුන්නේ නැති දේ සමහර කට්ටියට තේරලා තියෙනවා. එතකොට මේ තේරුන්නේ නැති පොයින්ට් එක මොකක්ද කියලා ඒක විශේෂයෙන් කතා කරන ගෲප් එකේ ඉන්න කාත් එක්ක හරි කතා කරලා ගන්න පුළුවන්. හැබැයි අපි තනියෙන් ගෙදරට වෙලා පාඩම් කරොත් අපිට ඒක ගන්න වෙන්නේ නැහැ. ඒකෙන් හින්දා කොහොම නැත්නම් මෙඩිකල් ෆැකල්ටියට આવොත් මෙඩිකල් ෆැකල්ටි සර්වයිව් වෙන්න ඕන නම් ඔයාලට මෙඩිකල් ෆැකල්ටි හොඳ රෑන්ක් එකක් හොඳ ග්‍රේඩ්ස් වලට යන්න ඕන නම් හොඳම විදිය තමයි මේ ස්ටඩි ගෲප්ස් හදාගන්න. ඒක ඔයාගේ බොඩි ගෲප් එක ඇතුළේ වෙන්න පුළුවන්, ඔයාලා කාමරේ කට්ටිය වෙන්න පුළුවන්, ඔයාලා සම්පූර්ණයෙන්ම රැන්ඩම් එකතු වෙච්ච කට්ටියක් වෙන්න පුළුවන්. කොයි විදියට හරි ස්ටඩි ගෲප් එකක ගෲප් ඩිස්කෂන්ස් දාන එක තමයි හොඳ. ඊට පස්සේ ඊළඟට කතා කරන දේ තමයි හයිලයිට් කරන එක. ඇත්තටම හයිලයිට් කරන එක සමහරු කරන්නේ නැහැ. හැබැයි හයිලයිට් කරාට පස්සේ දැන් ඔයාලා හිතන්න අපි මුලින්ම හයිලයිට් කරන්නේ ඒ කියන්නේ හයිලයිට් කරන්නේ පළවෙනි වතාවට පොත කියවගෙන යද්දි නිකන් හයිලයිට් කරගෙන යනවා. එතකොට ඒකෙන් අර අපි පළවෙනි පාර කියවුවට පස්සේ හයිලයිට් කරාම අපිට පොඩි හොඳ හැඟීමක් එනවා. එතකොට සමහර කට්ටිය නම් මුළු පොතම හයිලයිට් කරනවා. පොතේ පිටුවක් ගත්තා පස්සේ පිටුවේ 60%කට 70%කට හැපත් හයිලයිට් කළා. එතකොට ඇත්තටම ඒක එහෙම හයිලයිට් කළා වැඩක් නැහැ. මොකද හයිලයිට් කරන එකෙන් වෙන්න ඕන අපි ඊළඟ පාර බලද්දි අපිට මේ පිටුවේ තියෙන වැදගත්ම දේවල් ටික මතුවලා පේන්න ඕන. එතකොට දැන් එහෙම මතුවලා පේනුණත් ඒ කියන්නේ දැන් අපි පුරුදු වෙලා ඉන්නවා ඒක බැලුවට පස්සේ ඒක මතකයි කියලා හිතනවා අපිට දැක්කට පස්සේ. එතකොට දැන් ඔය ඒක දැක්කට පස්සේ මතකයි කියලා හිතෙන එක ඇත්තටම අපිට මතක තිබිලා නෙමෙයි. ඒකට කියන්නේ රෙකග්නයිස් කරගන්නවා කියලා. අපි මේ අවුරුදු ගානකට කලින් දැකපු මිනිස්සෙක් ආයි දැක්කොත් අපිට නිකන් ඒ මිනිස්සව දැකලා පුරුදුයි වගේ. ඒක අපිට මතකයි. මොකද අපිට මොලේ හැදිලා තියෙන ටක් ගාලා අඳුර ගන්න පුළුවන් වෙනවා. අපිට විෂුවල් මෙමරි එක ටක් ගාලා රෙකග්නයිස් කරගන්න පුළුවන්. හැබැයි අපිට එච්චර වේගෙන් රිකලෙක්ට් කරගන්න බෑ. ඒ කියන්නේ රිකලෙක්ට් කරගන්නවා කියන්නේ අපි ඒ පිටුවේ හයිලයිට් කරපලා තියෙන එක දැක්කහම අපිට ඒක මතකයි. හැබැයි අපිට මතක ඒක හයිලයිට් කරා කියලා විතරයි. අපිට ඒකේ තිබ්බ කරුණු ටික මතක නැහැ. ඒක අපි මතක් කරන්න ඕන. උදාහරණයක් විදිහට ගත්තොත් තමයි අපි පොත පෙරලන් යද්දි ඒ පිටුවේ තියෙන වචන තුනක් හයිලයිට් කරලා දැක්ක ගමන් හිතනවා මට මේක මතකයි කියලා. හරි ඔයා ඒක මතකයි කියලා ඊළඟ පිටුවට ගිහිල්ලා ඊළඟ පිළිවෙල බලුවම ඒකත් මට මතකයි. දැන් ඔයා එතන බලාගෙන මතක් කරන්න හැදුවොත් කලින් තැන තිබ්බ තැන දෙය හරි මේක මතක නම් මට ඉස්සරහ එකත් මතක වෙන්න ඕන කියලා ඒක හරි ඔයාට එහෙම මතක් කරන්න බැරි නම් ඒ කියන්නේ ඔයාට ඒක මතක නැහැ. ඒ කියන්නේ ඔයාට
මතකයි එහෙම එකක් තිබ්බා කියලා. ඒ කියන්නේ ඔයාලට රෙකග්නයිස් කරගන්න. හැබැයි ඔයාලට රිකලෙක්ට් කරගන්න බෑ. ඔයාලට ඒක පාඩම් කරලා තිබ්බේ තැන ඒක ඔයාගේ ඔළුවේ කොහෙද තියෙන්නේ? තියෙන තැනින් ඔයාලට එළියට ගන්න බෑ. ඒකින්ද අපි හයිලයිට් කරගෙන ගියාට වැඩක් නැහැ. අපි ඒවා මේ ඒක ආපහු බලද්දී ඒක අපි රිකලෙක්ට් කරගන්න. ඒක රෙකග්නයිස් කරගෙන ආපහු නිකන් බලාගෙන ගියාට වැඩක් නැහැ. මේක මතකයි කියලා. එතකොට ඊට පස්සේ ඉස්සරහට ගියොත් එහෙම ඊට පස්සේ නිදා ගන්න පැය ගන්න. මේක නම් මෙඩිකල් ෆැකල්ටි ට ආවට පස්සේ ෆිසියොලොජි වලට උගන්වනවා. REM sleep එකේ තමයි අපේ මෙමරි එක හොඳටම වැඩ කරන්නේ. මෙමරි එක කියන්නේ long term memory එකට යන්නේ. ඉතින් REM sleep එකක් එන්නේ sleep cycles වලින් තමයි REM sleep එන්නේ. sleep cycle එකක් පැය එකමාරක් විතර යනවා. සාමාන්‍ය මේ sleep cycles 3ක් 4ක් නිදා ගන්නවා. එතකොට පැය 6ක් 8ක් අතර වෙලාවක් නිදා ගන්නවා. ඊට පස්සේ ඊට පස්සේ ඊළඟට ආවට පස්සේ තමයි මේ notes ලියන එක. notes ලියන එක ගත්තට පස්සේ අපි lecture එකකදී notes ලියා ගත්තාම ඒ නෝට් එක අපි ආයි බලන්නේ දවස් ගානකින් මාස ගානකින් නම් අපිට ඔය නෝට් එකේ ලියපු දේවල් ඇත්තටම අපිට රිලේට් කරගන්න බෑ. අපිට ඒව මතක් කරගන්න බෑ. මොනවද මේ ප්‍රොෆෙසර් හරි ලෙක්චර් හරි කිව්වේ මොනවද කියලා අපි මේ ලියලා තියෙන මොනවද කියලා අපිට රිලේට් කරගන්න බෑ. හරිනම් හරිම විදියට නම් අපි නෝට් එකක් ගත්තට පස්සේ ඒ ලෙක්චර් එක ඉවර වෙලා විනාඩි 5ක් 10ක් ඇතුළත ඒ නෝට් එකේ මේ මගහැරුණු තැන් ටික එක්ස්පෑන්ඩ් කරලා ටක් ගාලා ඒ නෝට් එක කම්ප්ලීට් කරගන්න ඕනේ. ඒකට එහා පැත්තේ කෙනාගෙන් අහන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට තේරුන්නේ නැති තැන් මගහැරුණු තැන් තිබ්බොත් එහෙම ටක් ගාලා ගිහලා ප්‍රොෆෙසර්ගෙන් හරි ඒ ලෙක්චරර්ගෙන් හරි අහන්න පුළුවන්. ඉතින් අහලා ඒක ටක් ගාලා මේ කම්ප්ලීට් කරගන්න ඕනේ. එහෙම කරේ නැත්තම් ඕක ගෙදර ගිහිල්ලා බලද්දි සෑහෙන ප්‍රමාණයක් අමතක කරලා ආයි සතියකින් බලනවා කියන මුකුත් මතක නැහැ. ඉතින් ඊට පස්සේ ආයි ඉස්සරහට ගියොත් එහෙම ඊළඟට තියෙන ඊළඟ එක තමයි ටෙක්ස්ට් බුක්ස් කියවන එක. ටෙක්ස්ට් බුක්ස් ගත්තට පස්සේ ඇත්තටම ටෙක්ස්ට් බුක් එකක් කියන්නේ දැන් ගත්තොත් එහෙම පොත් අපිට තියෙන පොත් වෙන ලොකුයි. ග්‍රේස් එක ගත්තොත් එහෙම විශාල පොතක්. ගයිඩ් එක ගත්තොත් ඒක ඊට වඩා ලොකුයි. ඉතින් පැතොලොජි ගත්තොත් එහෙම ඒත් වෙන ලොකු පොත්. ඉතින් ඔය පොත් කොහොමද කියවන්නේ? දැන් පොතක් අරගෙන අපි නිකන් මේ පිරිත් කියද්දි පිරිත් පොත අරගෙන කියවගෙන යනවා වගේ. එහෙම කියවුවොත් මේක හරියන වැඩක් නෙමෙයි. මේකට මෙතඩ් එකක් තියෙනවා SQ3R කියලා. ඉතින් S කියන්නේ සර්වේ. සර්වේ කියන්නේ පොත අරගෙන ඔයා මොකක් හරි chapter එකක් කියවන්න යනවා නම් ඒ කියවන්න කලින් ඒ chapter එක පෙරලගෙන යන්න. පෙරලගෙන යන ගමන් මේ මොකද්ද? මේක මොකද්ද? මේක මොකද්ද? රූප දිහා බලලා මේ මොකද්ද මන් දන්නේ නැහැ. මේක මොකද්ද මන් දන්නේ. එහෙම අපි අපෙන් ප්‍රශ්නයක් අහගන්න නම් මේ තියෙන මොනවද කියලා අපි දන්නේ නැහැ නේද කියලා. ඊට පස්සේ අරගෙන කියවගෙන එද්දි ඔයා නිතරම හදන්නේ මේ මන් දන්නේ නැති ඒවාට උත්තර හොයන්න. එතකොට අපේ මොලේ හැදිලා තියෙන විදිය තමයි අපි ප්‍රශ්න වලට උත්තර හොයන්න කැමති. එතකොට අපි නිකන් කියනකට වඩා ප්‍රශ්නයකට උත්තරයක් හොයන්න කියවද්දි අපි අවධානයෙන් කියනවා. ඒක අපේ ඔළුවට යනවා වැඩි. ඊට පස්සේ තමයි questions කියන්නේ ඔයාලා හිතලා බලන්න දැන් ඔයාලා මේ පාඩම් කරන්න කලින් පාස් පේපර්ස් පොත අරගෙන පාස් පේපර්ස් ටික බලලා ඊට පස්සේ පාඩම් කරන්න ගත්තොත් ඔයාලා දන්නවා ප්‍රශ්න වලට අහන්නේ මොනවද? මම මේ ලෙක්චර් එක නෝට් එකෙන් හරි මේ chapter එකෙන් හරි එළියට ගන්න ඕන මොකක්ද කියන එක වලට අවබෝධයක් තියෙනවා. එතකොට ඒක තව එකක්. R3 එන්නේ read recite review. ඒ කියන්නේ කියවන්න ඒවා ආයි කතා කරන එක ගැන ඒක ගැන රිවිව් කරන්න කියලා. ඒ කියන්නේ ඒක ගැන කට්ටියත් එකතු වෙලා සාකච්ඡා කරලා ඒක ගැන විචාරයක් කරන්න පුළුවන් මට්ටමකට. ඊට පස්සේ ඒක තමයි කියවන විදිය ගැන කියන්න තියෙන්නේ. ඊට පස්සේ ගත්තට පස්සේ හරි facts මේක කලින් කාලෙක හැලුණු කියලා අර facts concepts ගැන මම කියවනේ. ෆැක්ට්ස් මතක තියාගන්න ක්‍රම ගොඩක් තියෙනවා. එතනින් හොඳම විදිය කියලා සජෙස්ට් කරන්නේ නිමොනික්ස් මතක තියාගන්න එක. නිමොනික්ස් කියන එක ඕන දෙයක් වෙන්න පුළුවන්. ඒක වචන පෙළියක් වෙන්න පුළුවන්. ගැලපෙන්නේ නැති අකුරු සෙට් එකක් වෙන්න පුළුවන්. සම්පූර්ණයෙන් කුණුහරුපයක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයාලට කොහෙවත් ගිහිල්ලා තැනක කටක් කරලා කියන්න බැරි දෙයක් වෙන්න පුළුවන්. මේ මොන දෙයක් වුණත් ඒක ප්‍රශ්නයක් නෑ. ඒක ඔයාට තියාගන්න. ඒක ඔයා කාටවත් කියන්න යන්න ඕනේ නෑ. පාඩම් කරද්දි ෆැක්ට්ස් පාඩම් කරන්න අමතක වෙන ඒවාට ඔයා නිමොනික් එකක් හදලා තියාගන්න. ඒ නිමොනික් එක ඔයාට ආවෙනික එකක් වෙන්නත් පුළුවන්. හැමෝම දන්න එකක් වෙන්නත් පුළුවන්. ප්‍රශ්නයක් නෑ. එතකොට වැඩි හොඳට මතක හිටින්න. ඒ වගේම තමයි ඉමේජ් මතක තියාගන්න. ඒ කියන්නේ පික්චර් මෙමරි එක අපේ ගොඩක් හොඳයි. ගොඩක් වෙලාවට අපිට ෆැක්ට්ස් මතක තියාගන්න තියෙන හොඳම විදියක් තමයි පික්චර් එකක් විදියට මතක තියාගන්න. එතකොට ওই ටික තමයි අතනම කියන්නේ මේ ලෙක්චර් එකේ පැයක් ඇතුළත කිව්ව ටික මම සමරයිස් කරලා කිව්වේ. ඉතින් මම මෙතන පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ link එක දාන්නම්. ඔයාලා කැමති නම් ගිහිල්ලා මේ ලෙක්චර් එක බලන්න. ඒක බලන්න පුළුවන් නම් වටිනවා. මේ ඒකත් එක්කම මම හිතනවා මේක හැමෝටම වැදගත් වෙන්න ඇති කියලා. මේක වැදගත් වුණා නම් ඔයාලා පල්ලෙහා like එකක් දාලා subscribe කරලා දන්න යාළුවන්ටත් බලන්න share කරන්න. Thank you. අපි ඉවර කරමු මේක.